චුතිසිත කියන එක සත්‍යයකට හිතලා හදන්න පුළුවන් එකක් නෙමෙයි. හේතුව අපේ කයේ ප්‍රාණ ධාතුව තියෙනවා. කයේ ප්‍රාණ ධාතුව තියෙනවා. ඒ ප්‍රාණ ධාතුව අවම වෙන්න ඕනේ පයෙන් එකකට. පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියලා පංච භූත වලින් තියෙනවා. එතකොට කයේ උසයි බරයි ගනුදෙනු කරලා සංසන්දනය කරලා කැපැසිටි එක කදනවා මෙයාට මෙච්චරක් ඕනේ කියලා. එතකොට උස්ම රැල්ලත් විනාඩියට ලීටර් 6ක් කියලා කිව්වට සාමාන්‍යයෙන් අඩි පාමාරක් විතර උස තියෙන කිලෝ 60ක් විතර බර තියෙන කෙනෙක්ගේ කයට. හැබැයි පුංචි බබෙකුට ලීටර් 6ක් දුන්නොත් වැඩි ප්‍රමාණය වැඩි. එතකොට අපේ බටහිර වෛද්‍ය විද්‍යාවෙත් බලනවා ඒ රෝගී තත්ත්වයන් වලට අනුව පොඩි ළමයි, තරුණ ළමයි, පාසල් ළමයි, වයෝ වෘද්ධයි ගොඩාක් වැටිලා ගොඩාක් ඩැමේජ් කයි. ඒ වගේ අයට ඔක්සිජන් දෙනකොට ප්‍රමාණය වෙනස් කරනවා. ඇයි? එයාගේ කයට අවශ්‍ය ධාරිතාවට වඩා දුන්නොත් ඒකත් එයාට ප්‍රශ්නයක්. අඩුවෙන් දුන්නොත් ඒත් ප්‍රශ්නයක්. එතකොට මේ කයේ උසයි බරයි අණුව තීරණය වෙනවා මේකට අවශ්‍ය ප්‍රාණ ධාතුව. මේක සමීකරණයක්, විශ්ව සමීකරණයක්. ඒතර මගේ කයට අවශ්‍ය ප්‍රාණ ධාතුවයි අනිත් එක්කෙනාගේ කයට අවශ්‍ය ප්‍රාණ ධාතුව අතර ආසයි පොළොවයි වගේ වෙනසක් තියෙනවා. එතකොට යාගේ උස්ම ගන්න එක ඉඩා පිංගලා තිබුණාට ඒ ගන්න උස්ම සහ කයට අවශ්‍ය ප්‍රාණයේ කැපැසිටි එක වෙනස්. එතකොට ඊළඟ කාරණේ පංචභූත වලින් ඇදිච්ච නිසා මේ ප්‍රාණ ධාතුව කොටස් 5කට කඩලා එක කොටසකට ආවොත් මේ සිත අනිවාර්යෙන් එළියට යනවා. ඒ කියන්නේ යාට ඉන්න බෑ. ඉන්න පුළුවන් අඩුම කාණ්ඩ දෙකක්වත් තියෙන්න ඕනේ. කාණ්ඩ පහක් තිබුණොත් පොල් ගස් නගිනවා, උඩ පයින්නවා, කෑ ගන්නවා, වාහන එලවනවා, කනවා, බොනවා ඔක්කොම කරනවා. අතරකට ආවොත් පොල් ගස් නගින්නේ නැහැ. දුවන්නේ නැහැ. ගමන් යන්නේ නිකන් වාඩි වෙලා කතා බහ කරන සාමාන්‍ය දෙටින. තව එකක් අඩු වුණොත් නිකන් නිදාගෙන කතා බහ කරනවා, කෑම කනවා ඔක්කොම කරනවා, වොස්රූම් වලට යනවා, නිකන් ඇවිදින්නේ නැහැ. තුන්වෙනි එකට આવොත් ඔත්පල වෙනවා, කතා බහ කරනවා. හතරවෙනි එකට આવොත් එල්ලෙන්නේ මොකවත් නැහැ. ඇයි පොඩ්ඩක් කළු ඉන්ද්‍රියට මේට යනවා. එතකොට අපි දන්නවා පණ තියනවා කියලා මැෂින් එකෙත් පේනවා. අපි කතා බහ මොකවත් නැහැ, අඳුර ගන්න බෑ. අන්න ඒ වගේ කැපැසිටි එකට මෙයා අඩු වුණාට පස්සේ සිත තීරණය කරනවා එළියෙන් තියෙන ප්‍රාණ ශක්තියට තල්ලු කරලා පීඩනයක් හදලා ඕරාවක් හදලා මෙයාව අල්ලගෙන තියාගෙන හිටියා. ප්‍රාණ ශක්තිය අඩු වෙච්ච නිසා විශ්ව ශක්තිය ඇතුළට ඇවිල්ලා දැන් මගේ ධාරිතාව අඩු වෙනවනේ. විශ්ව ශක්තිය ඇතුළට ඇවිල්ලා දෙක එකට එකතු වුණාන් පස්සේ මේක විශ්වයට විසිරලා ගිහිල්ලා. එතකොට සිතට ඇතුළේ ඉන්න බෑනේ. එතකොට සිත විශ්වයට නිදහස් වෙනවා. එතකොට ඒකට අපි සම්මුති ලෝකයේ කියනවා මරණය කියලා වචනයක් භාවිතා කරනවා. එයා මරුණාය කියලා. මරුණ එක නෙමෙයි කලේ. එයාගේ සිත මේ කය තුල රඳවා ගැනීමේ ප්‍රාණධාරිතාව අසාමාන්‍ය විදියට පල්ලයට ගිය නිසා ඕරාවේ ශක්තිය නැතුව ඕරාව කඩාගෙන විශ්ව ශක්තිය ඇතුළට ආපු නිසා අර බෝතලේ මූඩිය ඇරියා වාගේ ඇතුළේ තියෙන වතුර එළියයි කනෙක්ට් වුණා වගේ දෙක එකට එකතු වෙච්ච ගමන් එයාට නිශ්චිත වශයෙන් ඉන්න තැනක් නැහැ. මිරිකිලා පීඩාවෙන් අල්ලගෙන ඉන්න ආරක්ෂාවක් නැහැ. ඒ කවුළුව බින්ද නිසා සිත එළියට විසිරලා යනවා. ඒ මොහොතේ ඒ අවම වෙච්ච මොහොතේ සාමාන්‍යයෙන් ලෙවල් 3 වෙනකන් යට හිතන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රාණ ශක්තිය පාට කොටස් පාට වෙදුවාම කාණ්ඩ 3ක් වෙනකන් යට හිතන්න පුළුවන් මේ අසුවල් කෙනා කොහොමද ටිකක් අමාරුයි මට කියලා කතා කරනවා. යාට තේරෙනවා 100 තියෙනවා. එතකොට යට හිතන්න පුළුවන්. දෙවෙනි කණ්ඩායමේදී යට හිතන්න බෑ. පේන්නේ කවුද කියලා විනිවිද හඳුනා ගන්න බෑ. කතා කරනවා ඇයෙනවා දෝංකාරයක් විදිහට ක්ලියර් නැහැ. පැහැදිලිව යට හිතන්න බෑ මොකද්ද මේ කියන්නේ? කවුද කියන්නේ? කවුද මේ කතා කරන්නේ? එයාට එම හඳුනා ගන්න බෑ. එතකොට දැන් එයාට හිතන්න පුළුවන් ද චුතිසිත? පින්පව් මතක් වෙනවද නැහැ? එතකොට එයාගේ DNA වල තැම්පතු තමයි තීරණය කරන්න ඕනේ. එයාට ඊළඟට වෙන්නේ මොනවද කියන. එතකොට පස්වෙනි මට්ටමට යනකොට දැන් සිත එළියට යනවා. ඒ මොහොතේ බුදුරජාණන් වහන්සේටත් පිරිනිවන් පාන අවසාන මොහොතේ තප්පර ගානකට උන්වහන්සේගේ සම්පූර්ණ ප්‍රාණය 0 වෙලා යනවා. එතකොට අරකින් කියන DNA වලින් මෙයාට කවදාකවත් උත්පත්තියක් දෙන්න බෑ. මේ උත්තමයා සියලු කෙලෙස් වලින් නිදහස් වෙච්ච රාසින්වත් පව් නොකරපු මහා ශ්‍රේෂ්ඨ කෙනෙක් එයාව විශ්වයට නිදහස් කරන්න කියලා. එතකොට උන්වහන්සේ පිරිනිවන් පාලා විශ්වයත් එක්ක මිශ්‍ර වෙලා අවකාශ ධාතුවක් බවට පත් වෙනවා. ආයි උත්පත්තියක් නැහැ. එතකොට ඒ අන්තිම
චුතසිත. චුතසිත කියලා කියන්නේ අන්තිමට මම පිටත් වෙන සිත. චුත වෙනවා කියන්නේ පිටත් වෙනවා කියන එකනේ. පාලි වචනේ. එතකොට මම මේ කයෙන් එළියට යන්න අවශ්‍ය සිත මට නිර්මාණය කරන්න බෑ. එළියට යන්න තීරණය වෙන්නේ ප්‍රාණය අවම වුණාම. ඒ මට්ටම තුල මට සීය නැහැ, පේන්නේ නැහැ, ඇයෙන්නේ නැහැ, දැනෙන්නේ නැහැ, හිතන්න බෑ. මොකවත් තේරුම් ගන්න බෑ. අන්න ඒ தත්ත්වෙ මත මට චෛත්‍ය අදපුවා, කොත පළඳපුවා, සේනාසන අදපුවා, පින් කරපුවා, දාන දීපුවා මොකවත් මට මතක් වෙන්නේ නැහැ. ඒ ඔක්කොම මගේ DNA වල තියෙනවා. වැඩිපුර ධාරිතාව කුසල්ද අකුසල්ද? කුසල් නම් කුසලෙන් ජෙනරේට් වෙනවා, අකුසල් නම් අකුසල් වලින් ජෙනරේට් වෙනවා. කුසල් වලින් ජෙනරේට් වෙනකොට ඒ කුසල වලින් දසමා කුසල් වලින් දස කුසල් වලින් මොනවද තියෙන කුසල් මොනවද කරලා තියෙන්නේ කියලා බලලා කටින කරලා තියනවාද උනා ඒගොල්ලෝ දීප දහන වලින් වළඳලා මාර්ගඵල වලටපත් වෙලා තියෙන මොන කැටගරි වලද ලොකුම කුසලයේ තියෙන්නේ ඒකෙන් ජෙනරේට් කරනවා අරක පොඩි එකෙන් ජෙනරේට් වෙන්නේ ලොකු එකෙන් තමයි ජෙනරේට් වෙන්නේ එතකොට අකුසල් වලින් නම් ඉපදෙන්නේ චුතසිත අකුසල වලින් ජෙනරේට් වෙනකොට බලන දස අකුසල් වලින් මොනවද කරලා තියෙන ලොකුම අකුසලයේ කියලා අන්න ඒ අකුසලයට සාපේක්ෂව තමයි ජෙනරේට් කරන්නේ එතකොට චණ්ඩ අශෝක රජතුමා ලස්ස ගණන් මිනිස්සු මරලා රට රාජ්‍ය ඔක්කොම මරලා අන්තිමට ධාර්මික වෙලා 84000ක් වේර විහාර හදනවා. කුසලුත් තියෙනවා අකුසලුත් තියෙනවා. හැබැයි අකුසල වල ධාරිතාව වැඩි. 84000ක් මේ වේර විහාර හදුවට ලස්සට වඩා මරලා. ඒතර 84000 සීමාව පැනලා. ඒතර මේකෙන් තමයි හැදෙන්නේ. මේකෙන් ජෙනරේට් වෙනකොට කරපු අකුසල ගොඩාක් තිරිසන් වැඩ. අන්න පිඹුරෙක් කියලා ඉපදෙනවා. එතකොට ඒකට සාපේක්ෂ ජෙනරේටර් නෑ මම අසුවල් රාතන් වහන්සේට කුටි හැදුවා බුදුරජාන් වහන්සේට වේර හැදුවා ඒවා යාට හිතන්න බෑ හිතන්න පුළුවන් නම් එයා මැරෙන්නේ නෑ චුතිසිතක් හැදෙන්නේ නෑ යාට හිතන්න බැරි තත්ත්වෙට කයේ ප්‍රාණය අඩු වෙන්න ඕනේ දුර්වල වෙන්න ඕනේ ඒ මොහොතේ යාට හිතන්න බෑ ජෙනරේට් වෙලා තමයි එයා ඊළඟ භවයට යන්නේ ඒතර මම දිව්‍ය ලෝක යන්නේ ඒක මගේ තීරණයක් නෙවෙයි මගේ කරපු කුසල් වල තීරණයක් ජහනවල තමයි ඒක තීරණය කරන්නේ මෙයා මෙච්චර කුසල් කරලා තිනවා මෙච්චර සිල්වන්තයි මෙච්චර බ්‍රහ්මචර්යාව ඉඳලා මෙච්චර අදින්නාදාන කළා මෙච්චර පාණාතිපාත ශික්ෂාපදේ රකපු කෙනෙක් මෙයා කිසිම කෙනෙකුට ඉරියර නිසා කරන එතකොට ඒකට අදාළ ප්ලැනට් එක කොයිද අන්න තාවතින්සේ අසුවල් විමානේ තමයි මෙයාට දෙන්න ඕනේ අසුවල් නිෂ්කලංක උදකලා පරිසරය දෙන්න ඕනේ වටේම තියෙන විමාන ඔක්කොම මහේසාක්‍ය දෙවිවරු ඔක්කොම සෝතාපන්න දෙවිවරුන්ගේ ආශ්‍රයෙන් ඉපදෙනවා ඇයි මේ තිටි ආර්යවරුත් එක්ක ඉතින් එතන ආර්යවරුන්ගේ ආශ්‍රයෙන් ඉපදලා හැම කෙනාත් එක්ක කතාව මහා ගැඹුරු ධර්මයක් දේශනා කරනවා ඒගොල්ලොත් හරි සිල්වත් කවදාකවත් ඒගොල්ලෝ කෙලෙස් ගනුදෙනු කරන්නේ ඇයි මෙතනත් ඒම තමයි ඉඳලා තියෙන්නේ අර විදිහටම අරක ජෙනරේට් වෙනවා ඒතකොට ඒක තීරණය කරන්න බෑ මට රටේ තියෙන සේරම අකුසල ටිකයි ජරා වැඩ ටිකයි කරලා අන්තිමට මම 100ක් නමට දාන දුන්නයි කියලා මෙනෙහි කරලා එහෙම දිව්‍ය ලෝකේ යන්න බෑ. එහෙම යන්න බෑ. එහෙම සමීකරණ නැහැ. ඊට පස්සේ මේ පැය ගාන කුණුසුම තියෙනවානේ. ඒ පැය ගානට අර ඉතුරු ටික ගැලවිලා යන්න තමයි පැය ගාන තියෙන්නේ. ප්‍රාණයනේ කය උෂ්ණත්වේ. පණගිය තුෂ්ණත්වේ නෑනේ. ඒ කියන්නේ තේජෝ ධාතු විදිහට ක්‍රියාත්මක වෙලා තියෙන්නේ ප්‍රාණයමයි. පඨවි විදිහට ක්‍රියාත්මක වෙලා තියෙන්නේ ප්‍රාණයමයි. ආපෝ වායෝ ඔක්කොම ප්‍රාණයමයි. ප්‍රාණය නැත්තම් මොකවත් නැහැ. කොස්මික් එනර්ජි පාටිකල් එක තමයි පයි එලමන්ට් වලට කන්වර්ට් වෙලා තියෙන්නේ. එතකොට කොස්මික් එනර්ජි පාටිකල් එක ප්‍රාණ ශක්තිය නැති වුණ දවසක පයි එලමන්ට් ම නැහැ. ඒක තමයි අර නවසීවත කියන්නේ. දිර්ලා ඔක්කොම නැති වෙන පටවිය නැති වෙනවා, ආපෝ නැති වෙනවා, ඕජාව ගලලා ඕම දිරාපත අන්තිමට අස්ති වලට ආස්තිත් නැහැ මොකවත් නැහැ. ඔක්කොම දිරාපතල මොකවත් නැහැ. මනසේ කිටපදනක්වත් වන්න බෑ. ඒ කියන්නේ ප්‍රාණය නැති තැන පංචභූත වලට පවතින්න බෑ. ඔක්කොම ජීර්ණ වෙලා යනවා. ඒ අන්තිමෝතේ ප්‍රාණය අඩු වෙලා නිදහස් වෙලානේ මේක යන්න ඕනේ. ඒ අනමෝතේ යට හිතන්න බෑ. ඒ හිතන්න පුළුවන් නම් එතකොට මැරෙන්නේ නැහැ. තව ආයුෂ තියෙනවා. තව මොහොතක් හරි පැයක් හරි ඉන්නවා කියන එකේ. මොහොතක් නෙමෙයි. ඒ මොනොත ඔක්කොම කට්ටිය අන්තිම මොහොතේ මොනාර පින්කමක් කළා. ඒකට අදාළ කර්ම හදනවානේ. එහෙම යන්න බෑ. එහෙම අසාධාරණ කරන්න බෑ. අරක හරි සාධාරණයි. අරක බැලන්ස් කරනවා. අන්ත දෙකට සාපේක්ෂව. අණුවක තියෙනවානේ ඇට්‍රැක්ටිව් රිපල්සිව් කියලා චුම්බකයේ පෝස් දෙකක්. ඒ පෝස් දෙකේ ඇට්‍රැක්ටිව් පෝස් එක කුසල පැත්ත රිපල්සිව් තල්ලු කරනවා කියන්නේ ගැටෙනවා කියන එක අකුසල පැත්ත. ඒතකොට චුම්බකත්වෙත් ඒ දෙකක් තියෙනවා. ඒකට අනුව තමයි අන්ත දෙක හැදිලා තින්නේ. ඒකට අනුව තමයි කුසල අකුසල කියලා එකක් හැදිලා තින්නේ. ඒතර මම දැනගන්න ඕනේ ඇට්‍රැක්ටිව් පැත්ත වැඩි කරනවද රිපල්සිව් පැත්ත වැඩි කරනවද? ඒතකොට මම ගොඩාක් පින්දාම් කරන ඇට්‍රැක්ටිව් පැත්ත වැඩි. ඒතකොට ඒකට සාපේක්ෂව කුසල් වලින් තියෙන ප්ලැනට් වල මම උප්පත්තිය ලබනවා. මම මිනිසුන්ට විරුද්ධ වෙලා ගැටිලා නිතරම ද්වේෂයෙන් පටිගෙන් ක්‍රෝධයෙන් එහෙම ජීවත් වුණාම රිපල්සිව් පෝස් එක වැඩි. ඒකට සාපේක්ෂව නිරය අවීචය තිරිසන් ලෝකය අපායවල പ്രേත බෝත එන්න ගිල ඉපදෙනවා. ඒක ජෙනරේට් වෙනවා ඒ විදිහට.
මේක සයන්ස් එකක්. මේක අපිට ඕන තීරණය ගන්න බෑ. දැන් මම එංගලන්තයට යන ටිකට් එක අරගෙන වීසා එක අරගෙන යනවා වගේ එහෙම යන්න බෑ. එංගලන්තයට යනවද නැද්ද කියන එක DNA එක තමයි තීරණය කරන්නේ. එතන මම ඊළඟ භවයේ එංගලන්තේ කියලා සුද්දෙක් කියලා ඉපදෙනවා. ඒක තීරණය කරන්නේ DNA එක. ඒකට යුරෝපේ ඉපදෙන්න කර්ම තියෙන්න ඕනේ. එක සීලයක්වත් තියෙන්න බෑ. සංවරකම් තියෙන්න බෑ. ආයි කිව්වා ජීවත් වුණා, බායි කිව්වා පිටත් වුණා. බ්‍රහ්මචර්යාව බිඳුවක්වත් නැහැ. මෙන්න මේ විදියට අසංවරව ඇඳගෙන සත්තුවාගේ ජීවත් වෙන ගොඩාක් කට්ටිය යුරෝපේ ඉපදෙනවා. යුරෝපේ ඉපදෙන්න තියෙන සුදුසුකම් තමයි හදන්නේ. ගොඩාක් සංවර ඇඳගෙන එන්න දාන ගෙනකොට සිල්වත් වෙන්න කියන වෙන මොකවත් නෙමෙයි. මේගොල්ලෝ යුරෝපේ ඉපදෙනවා. දැනටමත් ඒක වෙලානේ. මේ මට පරිසම් දීලා මේ බෞද්ධ රටේ පුරවැසිභාවය ප්‍රතික්ෂේප කරගෙන ඒ රටකට ගිහිල්ලා läගලා ඒ රටේ පුරවැසිභාවය අරගෙන ඒ රටේ මිනිස්සු වගේ කාලා බීලා ඒ රටේ මිනිස්සු වගේ කතා කරනවා. සිංහල කතා කරන්න බෑ. මේ මව් භාෂාව පුළුවන් ලැජ්ජයි. කතා කරන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. එතකොට මේ භවයේම ඒගොල්ලෝ යුරෝපියෝ කියලා තීරණය වෙලානේ. ඒගොල්ලෝ යුරෝපියන් වෙලා. එහෙනම් ඊළඟ භවයේ එතන ඉපදෙනවා කියන එක අහන්න දෙයක් නෙමෙයි. වැඩිපුර හිතන්නේ මොකද්ද? ඒක බවටපත් වෙනවා. වැඩිපුර සෙනෙහස ආදරය කොතනද තියෙන්නේ? එතන තමයි ඉපදෙන්නේ. ඒ ගෙදරට ගොඩාක් ආදරය නිසා, ඒ වස්තුවට ආදරය නිසා තෝදේය සිතානෝ එතනම ඉපදුනා. සාක්ෂිත් එක්ක තියෙනවානේ. යුරෝපෙට ගොඩාක් ආදරේ. අම්මා තාත්තා අත්හැරලා, ගෙවල් දොරවල් අත්හැරලා, බුද්ධ දේශය අත්හැරලා, බුදුහාමුදුරුවෝ අත්හැරලා, බෞද්ධකම අත්හැරලා, ඒ රටට ගිහලා සුද්ධියේ බැඳගෙන, එතකොට වැද්දෙක් බැඳගෙන ඒ රටේ පදිංචිලා. එහෙනම් ඒ රටේ මිනිස්සෙක් බවටපත් වෙනවාමයි. එයා ආසියාතික රටට එන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ හම්බ වෙන්නේ නැහැ. ආර්යවරු හම්බ වෙන්නේ. එයා පීසා කාගෙන ඉතින් ඉන්නවා ඒට. ඒ පාරමී පිරිච්ච කට්ටියට ඒ කිඹුල්වත් නුවර ප්‍රදේශයේ හිමාලය ප්‍රදේශය හැරෙන්න වෙන තැනක ඉපදෙන්න බෑ. 150ට වඩා පාරමී පිරුනම ඒ සෙට් එකේ එතන ඉපදෙනවා. ඔක්කොම සිල්වත්. එතන ඉන්න අසාමාන්‍ය සිල් පිරිසක්. නිකං ගෑනු කෙනෙක් කතා කරත් අපිට කලන්ත ඇදෙන මෙච්චර සයන්ස් දන්නවද මේ ගෑනු මනුස්සයා කියලා. එච්චර විද්‍යාත්මක, එච්චර පාරමී පිළිලා. ඒසියන් වලට එනකොට දුක වැඩි. දුක වැඩි නිසා අවබෝධ වෙන ප්‍රතිශතය වැඩි. යුරෝපියන් වලට ගියාම ඒගොල්ලෝ දුක ගණන් ගන්න, අඳුර ගන්න. ඒ නිසා ඒගොල්ලන්ට දුක අසාමාන්‍ය විදිහට වැඩි. පංචකාම වලින් ඒක වහලා තියෙන්නේ. ගොම ගහලා වගේ වහලා තියෙන්නේ. ඉතින් යුරෝපෙට යන්න තමයි ගොඩාක් කට්ටිය පාරමී පුරන්නේ. බාගෙට අඳිනවා කියන්නේ යුරෝපෙට යන්න කැමති වෙනවා කියන එක. ගැමි කෑම කන්න කැමති නැහැ, ඕගනික් කෑම වලට කැමති නැහැ, මේ ස්වභාවික දේවල් වලට එකඟ නැහැ. ඔක්කොම පීසා බර්ගර් අරෝමයා කොත්තු රයිස් ඒවා තමයි යාට ඕනේ. ඉතින් අඳින්නේ මේ විදියට, කතා කරන්නේ මේ විදියට. ඒ ඇසුරේ එයා කියන්නේ ඊළඟ භවයේ මම යුරෝපෙට යනවා කියන එක. ඊට පස්සේ යාට බුදුදහම ලැබෙන්නේ නැහැ. බුදු කෙනෙක් යුරෝපෙට යන්නෙත් නැහැ. එක සූත්‍රයක්වත් කියන්නෙත් නැහැ නේ. එයායි සුදුසු නැහැ. නිවන් දකින්න සුදුසු නැහැ කියන තැනට යනවා. අදත් බෞද්ධයෝ වශයෙන් ලංකාවේ ඉපදිච්ච ගොඩාක් අය පිටරටවල වලට ගිහිල්ලා ඒ රටේ පුරවැසියෝ වෙලා ලංකාව පාවලා දීලා බෞද්ධකම පාවලා දීලා දෙමව්පියෝ ගෙවල් දොරල් ඔක්කොම අත්හැරලා ඒ රටට වටිනාකම දීලා ඒ රටේ පුරවැසිභාවය ගන්න සේරම ටික කළා. පතිවත ඉතින් විකුණලා පුරවැසිභාවය ගන්න. ඒ රටේ කකුසිය හේදුවත් ගැරේජ් වල වැඩ කෙරුවත් මේ රටට එන්නේ නැහැ. මේ රටට එන්නේ නැහැ. ඉරේ හිටියත් මේ රටට එන්නේ නැහැ. ඉතින් මේ මිනිස්සු ඇවිල්ලා වැඩකුත් නැහැ. ඒ නිසා මේ මිනිස්සුන්ට බණ කියන්න කවදාවත් ආර්යවරු යන්නේ නැහැ. ඒගොල්ලන්ට එච්චර මේ මානසික ප්‍රශ්න නැහැ. එහෙම අත්හැරලා ගියා නම් මේ රටට වඩා බුදුහාමුදුරන්ට වඩා ඒ රට වටිනවා, සුද්දා වටිනවා, කැංගරු වටිනවා. ඒ ඉන්දනේට ගියේ ඩොලර් පස්සේ ගියේ යුරෝ පස්සේ ගියේ. එහෙනම් කවදාරි තේරුම් අරගෙන ඒව කැන්සල් කරගෙන එන්න අපි ඔයගොල්ලන්ට නිවන කියන්න. එහෙම නැතුව අපි වීසා දාගෙන ඕගොල්ලෝ හොයාගෙන එන්න. එහෙම මානසික ලෙඩ අපිට නැහැ. ඒ රටවල් වලට සතපාක වටිනාකමක් තපස්වරු දෙන්න. යුරෝපය කියන්නේ අපාය. කවදාකවත් වීසා නෙමෙයි ඒ දිශාවල්වත් බලන්නේ. ඒ රටවලට වටිනාකම නැහැ. ඒ නිසා කවදාකවත් ඒක වෙන්නේ නැහැ. ඒ අයට නිවන ඕනේ නම් ડોක්ටර් ළඟට ක්ලිනික් එකට ලෙඩ තමයි එන්න ඕනේ. ડોක්ටර් බෙහෙත් අරගෙන ගෙවල් ගන්න යන්නේ ලෙඩ ඉන්නවද කියලාගෙන යන්නේ. බුදුහාමුදුරුවෝ ළඟ දහම තියෙනවා. ශාසනයේ ආර්යවරු ඉන්නවා. ඒගොල්ලෝ තමයි මේට එන්න ඕනේ. මේගොල්ලෝ ඒට යන්නේ. එමු ගියම පොල්ටි යනවනේ. අපි ටිකට් වීසා දාගෙන මිනිසුන්ට කියලා බලන්න නිවන කියන්න ගියාම අපේ තත්ත්වය මොකද වෙන්නේ? ශාසනික ගෞරවය මොකද වෙන්නේ? ඒගොල්ලෝ දෙන ඇම්බ්ලොප් වල දෙන යූරෝ 50 එකතු කරන ලැජ්ජ නැද්ද ගන්නවා වගේ කියලා සල්ලි එකතු කරන ඩොලර් එකතු කරන්න. මානකම සම්පූර්ණ ඉඟන්නේ කියලා වෙලානේ. කීයටවත් ඒක වෙන්නේ නැහැ. සියලු දේවල් අත්හැරලා බස් එකටවත් සල්ලි නැතුව ඒගොල්ලෝ ආවොත් ඒගොල්ලන්ට ශාසනයෙන් කණ්ඩ බොණ්ඩ දීලා නිවන කියනවා.
අපි දෙනවා ඒ කට්ටියට අවශ්‍ය දේවල්. ඒගොල්ලන්ගෙන් ගන්න. ඔටෝනොමික් නර්වස් සිස්ටම් එකේ ෆන්ක්ෂන් එක වෙනස් වෙන්නේ නැහැ. අන්තිමට එයා ජෙනරේට් කරන ෆ්‍රීකවන්සි එක වෙනස් වෙනවා. වෙනස් වෙනවා. එතකොට තුසිතේ යාමේ තාවතින්සේ තෞතිසාව දැන් මේම දිව්‍ය ලෝක ප්ලැනට් තියෙනවානේ. ඒ ප්ලැනට් වලට ඔක්කොම කෝඩ් එකක් තියෙනවා, ෆ්‍රීකවන්සි එකක් තියෙනවා. දැන් FM 91 92 93 ඔක්කොම ෆ්‍රීකවන්සිනේ. ඒ වගේ ඒ ඔක්කොම ෆ්‍රීකවන්සි තියෙනවා. ඒක කවුරුත් දන්නේ නැහැ. තපස්වරු සේරම දෙතිස් මාතලෙම ෆ්‍රීකවන්සි ටික ලියලා. එතකොට මේ ෆ්‍රීකවන්සියට අදාළ කුසල් ටික මේකයි, කර්ම ටික මේකයි. මෙන්න මේ ටික කරන්න මේ ෆ්‍රීකවන්සි එකෙන් ජෙනරේට් වෙන මේකට යනවා කියලා. ඒ නිසා බ්‍රාහ්මණේ කවුරුත් මැරිලා දිව්‍ය ලෝකේ ගිහිල්ලා නැහැ. ඔක්කොම කියලා තියෙන බ්‍රහ්ම ලෝකේ. මේක ලොකු ප්‍රශ්නයක් නේ. එතකොට බ්‍රාහ්මණය දෙන්නේ කියලා තියෙන මේක වෙන්න බෑ, මේක ඉම්පොසිබල්, මේක එහෙම වෙන්න බෑ. කොහොමද උනේ කියලා බලනකොට තමයි පරණ පුරාණ පොත්වල සංස්කෘත වල ඉලිලා තියෙන ප්ලැනට් ලොකම් ෆ්‍රීකවන්සි ලෙවල්. ඒකට අදාළ කර්ම තමයි කරන්නේ. කෙරුවා ජෙනරේට් වෙන්නේ බ්‍රහ්ම ලෝක මේ ෆ්‍රීකවන්සි එක කෙලිම බ්‍රහ්ම ලෝකෙකින් ඉපදෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ බලන නැකත් අදලා බලනවා දැන් මේ ග්‍රහය පීඨලා තියෙන විදියට මේ ග්‍රහය කොයි තැන්වලද පීඨලා තියෙන්නේ කොහොමද භ්‍රමණය වෙන්නේ භ්‍රමණය වෙනකොට ගොඩාක් ලෝ කැපැසිටි එකෙන් භ්‍රමණය වෙන්නේ කියලා බලනකොට ඒ කාලෙ මීට අවුරුදු 70කට විතර කලින් නැකත් අදනකොට ඒගොල්ලෝ දැකලා තිනවා තුසිතේ ෆ්‍රීකවන්සි එක ගොඩාක් අඩුයි කියලා. එහෙනම් තුසිතේ ෆ්‍රීකවන්සි එක අඩු වෙනවා නම් ඒ ගොඩාක් නිවිච්ච අය ඉන්න ඕනේ. ගොඩාක් ಗುಣ තියෙන කට්ටිය ඉන්නවා. එතකොට ඒකේ ಗುಣ තියෙන කට්ටිය චුත වෙනවා නම් චුත වෙන නැකත් කොහොමද? ග්‍රහයෝ දෙන්නේ එකට ඒ කියන්නේ මේ ෆ්‍රීකවන්සි එකයි මේ ෆ්‍රීකවන්සි එක එකට වදිනකොට ඇඹරුනොත් ගොඩාක් විඥාන එළියට යනවා. එතකොට ඒ ක්‍රෑෂ් වෙන තරංග දෙක අතරත ඒ භ්‍රමණය වෙනකොට චුත වෙන නැකත් අදනවා. නැකත් අදලා බලන්න මෙන්න මේ කාලේ චුත වෙනකොට. එතකොට ඒ කාලේට අදාළ විදිහට මේ විඥාන පොළොට ගෙන්න ගන්න නැකත් අදනවා. ඒවා හරි ඇඩ්වාන්ස් සයන්ස්. මායවරු 30ක් 40ක් වාඩි වෙලා මාස ගණන් තේ බිබි කෑම කකා තින් අරක හදනවා. ඒවා කොළවල මොනවා ලියලාද කියලා කාටවත් හොයන්න බෑ. ඒ සමීකරණ එහෙම ලියලා නැකත් හදනවා. ලකත් හදලා තමයි ඒගොල්ලෝ දිව්‍ය ලෝකෙන් බ්‍රහ්ම ලෝකෙන් අදාළ තැනින් ගෙන්න ගන්නවා. ඒ ගොඩාක් කිරියත්තල දන්නවා මේ මුණුබුර ආවේ අසුවල් පැනට් එකකින්. ඒ කියන්නේ එයාව ගෙන්නගෙන තින්නේ එයා නැකත් හදලා. ඒ නැකතට අදාළ විදිහට ඒ කුසල් තියෙන කේන්දර තියෙන කෙනෙක් හොයලා ඒ දරුවාගේ කේන්දර වලට සෙට් කරලා බන්දලා ඒ නැකත් වලට මధు සමය හදලා හරියට මේ චුත වෙන නැකතට හරියව පල්ලයට ගෙන්නනවා. ගෙන්නලා එතන බී කරනවා. බී කළා එයා මුලින් ඉඳලම දන්නවා මේ ආපු තැන ඉඳලා දන්නවා. දැන් පේස කර්මාන්ත දීනේ ඥානවන කොහෙන්ද ආවේ කියලා එයා දන්නේ නැහැ කියනවනේ. කොහෙද යන්නේ කියලා දන්නේ නැහැ. එයා දන්නවා කොහෙන්ද ආවේ කියලා. කල්ලාතු ඒගොල්ලෝ ඒක නැකත් හදලා තියෙනවා. යන තැනත් ඒ කල්ලාතු නැකත් හදනවා. අදාළ ඒකට අදාළ කර්ම තමයි කරන්නේ. පාරමී 10ම ෆ්‍රීකවන්සි 10ක්. එතකොට ඒගොල්ලෝ මේ දැන් දන් දෙනකොට තියෙන ෆ්‍රීකවන්සි එකයි මෛත්‍රිය දක්වන ෆ්‍රීකවන්සි එකයි දෙකක්නේ. අත්තරිනකොට දැනෙන සතුටක්නේ. මෛත්‍රියේදී සංවේගයකුත් එක්ක දැනෙන. ඒතකොට ෆ්‍රීකවන්සි දෙකක්. ඒතකොට මේ හැම පාරමිතාවටම ෆ්‍රීකවන්සි එක වෙනස් වෙනවා නම් ග්‍රහය හැම එකක්ම ෆ්‍රීකවන්සි එක වෙනස්නේ. මගේ මානසික ස්වභාවය තුල ෆ්‍රීකවන්සි ගොඩක් වෙනස්නේ. ඒතකොට මේ ෆ්‍රීකවන්සි එක්ක තමයි අර චුත වෙලා ඉපදින තැන තීරණය වෙන්නේ. ඉබේ ඇදෙන එක තීරණය කරන්න පුළුවන්. මට මොන ෆ්‍රීකවන්සි එකෙන්ද චුතසිත ඇදෙන්න ඕනේ? ඒ චුතසිතට මගේ සිත යන්න ඕනේ මොන ප්ලැනට් එකද? ඒක ඩිසයිඩ් කරන්න පුළුවන් මට. හැබැයි ඒකට අදාළ කර්ම අදන. ඒකට ඒගොල්ලෝ සන්තෝෂයෙන් අදනවා. සමහර අය මේ විශේෂ කර්ම අදනකොට මේ අපේ සීයා ළඟින් යනකොට hina වෙලා කියනවා මොකද බ්‍රහ්ම ලෝකේ එපා වෙලාවක්ද කියලා අහනවා. නෑ ටිකක් වෙනසක් වෙන්න කියලා හිතුණා කියලා එයා කියනවා. මම දැන් ගිහිල්ලා බැවලඟ වාඩිලා මං අහනවා ඇයි එයාට බ්‍රහ්ම ලෝකේ එපා වෙලාද? නෑ පුතේ එයා කරන්නේ තාවතින්සෙට යන්න කියලා කියනවා. ඒ තාවතින්සේ ෆ්‍රීකවන්සියට අදාළ දේවල් එයා කරන්නේ. ඒ කියන්නේ එයාට බ්‍රහ්ම ලෝකේ එපා වෙලා දැන් එයා දිව්‍ය ලෝකෙ ගිහලා ඒ විමානවල ඉඳ ලෑස්ති වෙලා ඉන්නවා මේ භවයේ. මැරිලා. ඒතර බලන්න ඒක හිතන් දැකලා. මේ මොනද යන්නේ කොහෙද කික්ක දැකලා කල්ලාතු. ඒ මනුස්සයා දන්නවා මම යන්නේ අසවල් තැනට කියලා. එයාත් දැනගෙන තමයි කරන්නේ. එහෙම අන්ඩර්ස්ටෑන්ඩින් ඒ මිනිතුන්ට. එහෙනම් කවුරු හරි කෙනෙක් මොනාරි කරනකොට ඒගොල්ලෝ අර ෆ්‍රීකවන්සි එකෙන් දන්නා මේක අසුවල් එකට. ඒක මේ මනුස්සයා ඒ යන්න දන්නේ. මොකද්ද කාරණේ කියලා එහෙම ටක් ගාලා දන්න. ඒ මාට් වෙන අය. ගොඩාක් 90%ක්ම බ්‍රහ්ම ලෝක වැඩ තමයි කරන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ ඔක්කොම මරණ බ්‍රහ්ම ලෝක තමයි යන්නේ. මේ අවබෝධයවත් මේ මිනිසුන්ට දීලා නැහනේ. මේ යන රටාවේ මේකේ කෙරවල මෙතන කෙනෙක් කියලා නැහනේ. ඒගොල්ලෝ දන්නෙත් නැහනේ. පොකුරු පිටින් යනවා. කියලා දෙමු. අනාගතේ කියලා දෙමු. කියලා දුන්නට පස්සේ ඇදෙන එකයි නැති එකයි ඒගොල්ලන්ගේ වගකීම.
ඒක අපිට ගැටලුවක් නෑ. කියලා දෙමු. කියලා දුන්නායි කියන තෘප්තිය අපට අවශ්‍යයිනේ. බුදුරජාණන් වහන්සේගේ ශාසනය කාටවත් මොකවත් සැඟෙන්නේ නැහැ. ඔක්කොම කියලා දුන්නා. ඒගොල්ලෝ වැඩි වෙන්නේ නැහැ. ඒගොල්ලෝ කැමති නැහැ යන්න. ඉතින් අපි මොනව කරන්නද? අපට අදාළ නැහැ ඒක.